නිවෙන තුරුණු සිත්. ඇයි අපි තුරුණු සිත් නිවා දමන්න උත්සාහ කරන්නේ? බුදුහාමුදුරුවෝ ධර්මයේ දේශනා කරන්නේ ඥායස්ස අධිගමාය. මේ ගමනේදී තරුණ පිරිස කොතරම් හේතුපාදක වෙනවාද ධම්මානුධම්ම පටිපදාවට දායක කරගන්න. තරුණ පිරිස හදාගත්තොත් රටත් ජාතියත් හදාගන්න පුළුවන්. තරුණ පිරිස ධර්මයට යොමු කරගත්තොත් මේ දෙකම කරගන්න පුළුවන්. ඒ නිසා මේ මැදිරියට අද ඇවිල්ලා ඉන්නවා තරුණ පිරිසක්. මේ තරුණ පිරිසට නායකත්වය දෙන ස්වාමින් වහන්සේ නමකුත් අපි ඊටම ගෞරවයෙන් වඩා හිතව ගත්තා. මේ වැඩසටහනේ ආකෘතිය මේ හෝරාවක කාලයේදී ඔබට දැනේවි කොතරම් ඵලයක් නෙලා ගන්න පුළුවන්ද කියලා. අපි අද ඊටම ගෞරවයෙන් මෙහි වඩා හිතව ගත්තේ බත්තරමුල්ල පන්නිපිටිය පාරේ සිරි සුදර්ශනාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක අවසරයි ආචාර්ය මිරිසේ ධම්මික ස්වාමින් වහන්සේ. ඔබ වහන්සේ පාද වැඳ නමස්කාර පූර්වක පිළිගන්න අපේ හැමතුරනේ අපේ වැඩසටහනට. මේ ඉන්න පිරිස දහම් පාසල් අවසාන විභාගවලට පෙනී ඉඳලා ධර්මයේ යම් කිසි මඟකට ප්‍රවිෂ්ඨ වෙලා ධර්මයේ මනවින් හදාරලා සිංහල සහ ඉංග්‍රීසි භාෂා වලින් නිපුණත්වයක් අරගෙන අද මේ වැඩසටහනට ඇවිල්ලා තියෙනවා. මේ වැඩසටහනේ බොහෝ විට සිංහලෙන් ප්‍රශ්න නගාවි. ඉංග්‍රීසියෙන්ුත් ප්‍රශ්න නගාවි. ඒකයි මම කිව්වේ. මෙහි ආකෘතිය මේ හෝරාව ඇතුළත ඔබට පසක් වේවි. හැමතුනේ අපේ මාතෘකාව කර්මය හා පැවැත්ම. මම ඔබ වහන්සේට ඊටාම ගෞරවයෙන් ආරාධනා කරනවා ප්‍රවේශයක් ගන්න. සම්පත් මහත්මයාණන් සඳහන් කළා වගේ අපේ අද සාකච්ඡාවෙහි මාතෘකාව කර්මය හා එහි පැවැත්ම පිළිබඳවයි. බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම අනුව කර්මය යනු චේතනාවයි. එය සියලු දෙනාම සාමාන්‍යයෙන් තෙරුවන් සරණ ගිය දහම්මගට යොමු වෙච්චි සියලු දෙනාම එහි අදහස දන්නවා. චේතනාහං භික්කවේ කම්මං වදාමි චේතයිත්වා කම්මං කරෝති කායේන වාචාය මනසා. මහණෙනි, කර්මය යනු චේතනාවයයි දේශනා කරමි. චේතයිත්වා කම්මං කරෝති, සිතල ක්‍රියාවක් කරනවා නම් කායේන වාචාය මනසා, කයින් වචනෙන් මනසින්. අන්නේ තමයි කර්මයේ හැටියට දක්වන්නේ. කර්මයේ සාමාන්‍ය අදහස ක්‍රියාව. නමුත් බෞද්ධ දර්ශනය අනුව කර්මයක් සම්පූර්ණ වෙන්නේ, කර්මයක් ඵල සහිත වෙන්නේ, විපාක සහිත වෙන්න ඒට චේතනාවක් තියෙන්න ඕනේ. ඒක තමයි සරල අදහස. අපි ඔක්කොම තේරුම් ගන්න ඕනේ. දැන් අපි මේ මහමග ගමන් කරනකොට අපි නොදැනුවත්වම පුංචි සතුන් අපේ දෙපයට හසු වෙලා මිය දෙන්න පුළුවන්. ඒක අපි චේතනාවකින් කරන දෙයක් නෙමෙයි. එතකොට අපිට එය නරක විපාක ගෙන දෙන. දැන් අපි අදහස් කරන්නේ ප්‍රාණඝාතය හොඳ නැහැ කියලානේ. නමුත් ඒක එහෙම වුණා කියලා අපි දන්නේ නැහැ. අපි හිතල කරපු දෙයක් නෙමෙයි. එතකොට ඒක අකුසල විපාකයක් බවට පත් වෙන්නේ නැහැ. හැබැයි හිතල කරොත්, සිතුවිල්ලක් නගාගෙන කළොත්, සිතුවිලි නගාගෙන වචනින් ක්‍රියාවෙන් ඒක අකුසලයක් බවට පත් වෙනවා. ඒ නිසා බුදුදහමේ වැදගත් කොටස අන්නේ තමයි මේ චේතනාවම තමයි කර්මය කියලා හඳුන්වන්නේ. ඒක අපි වඩාත් තේරුම් ගන්න ඕනේ. දැන් සමහර විටක සමහර අය ක්‍රියාවෙන් මතුකොට පෙන්වන්නේ නැහැ. හැබැයි චේතනාව නරක වෙන්න පුළුවන්. හොඳින් කතා කරන්න පුළුවන්, හිතේ තියෙන්න පුළුවන් ඊර්ෂ්‍යාව, තරහව, වෛරය. හැබැයි මధు භාසක වගේ මේ පෙනි වගේ වචන, පුප්ප බහාණී වගේ මුහුණේ ඉරියව්, ඇඳුම පැළඳුම ඒ වගේ තියෙන්න පුළුවන්. අපේ සිංහලෙන් සඳහන් කළොත් සමහර අය කියන විදියට හරියට හදවත දෙනවා වගේ කතා කරනවා. හැබැයි හිතේ තරහව, වෛරය, ඊර්ෂ්‍යාව තියෙනවා නම් දැන් ක්‍රියාව මතු පිටින් හොඳයි පෙනුම, හැබැයි මේ සිද්ධ කරන්නේ චේතනාව නරක නිසා අකුසල ක්‍රියාව. දැන් මෙතෙන්දී මේ සමාජයේ ඉදිරියේ අපි කරන ක්‍රියාව පමණක් බෞද්ධ දර්ශනයට අනුව කර්මයේ පිළිබඳව නිර්ණායකයක් වෙන්නේ නැහැ. ඒක චේතනාවත් එක්ක තමයි සකස් වෙන්නේ. හැබැයි ඒකට වගකිය යුත්තා කවුද? තමාමයි. අර සරල දහම් සරල නැහැ, ගැඹුරුයි. නමුත් හැමදෙනාම අහලා තියෙන දහම් පෙළක් තියෙන අත්තාහි අත්තනෝනාතෝ කියලා. තමාට පිහිට තමාමයි කියලා. ඒ නිසා සුද්ධි අසුද්ධි පච්චත්තං නාඤ්ඤ මඤ්ඤෝ විසෝදේ.
පිරිසුදුකමයි අපිරිසුදුකමයි දෙකම පවතින්නේ තමා තුළමයි. නරක සිතින් සිතලා යමක් කිව්වොත්, කළොත්, හිතුවොත් ඒකේ විපාකේ නරකයි. ධම්මපදයේ මුල් ගාථාවේ අදහස ඒකනේ. පදුට්ට චිත්ත. මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ඨා මනෝමයා මනසාචේ පදුට්ඨේන. මනසයි පූර්වාංගම වෙන්නේ, මනසයි ශ්‍රේෂ්ඨ වෙන්නේ පදුට්ට චිත්ත. දූෂ්‍ය වූ සිතින්. එතකොට එතන අපි ගන්න ඕනේ ලෝභ, දෝෂ, මෝහ. දූෂ්‍ය කියන ඒ අදහස. තද ඇලීම. දැන් මේ දරුවෝ ඉගෙන ගත්තද මෙතන ඉන්න දරුවෝ සියලු දෙනාම අවුරුදු 18ක් හෝ ඊට වැඩි අය. එතකොට උසස් පෙළ හා විශ්වවිද්‍යාල මට්ටමේ ඉන්න දරුවෝ මේ ඉන්නේ. එතකොට මේගොල්ලන්ට ගැඹුරින් යමක් තේරෙන්න ඕනේ තද ඇලීම. දැන් ඉගෙන ගන්න කැමැත්තක් තිබෙන්න ඕනේ. හැබැයි ඉගෙනගෙන කුමක්ද කරන්නේ? Tamanට යහපතක්, පවුලට, පරිසරයට, රටට, ලෝකයට යහපතක් කරන්න කියන හැඟීමෙන් ඉගෙන ගන්නවා. ඒක ලෝභ හැටියට මෙතන ගන්නෙ නැහැ. හැබැයි සම්පත් මහත්මයාණෙනි ඊර්ෂ්‍යා කරමින් අනිත් අය පරදා යන්න හිතමින් අනිත් අයටත් උදව්වක් කරන්නේ නැතුව අනාගතයේ මේ විදියට මිල මුදලක් හොයාගෙන මම මෙහෙම වෙන්න ඕනේ කියන තණ්හා මදමාන දිට්ඨිත් එක්ක නම් අරමුණ ගත්තේ ඒක පෙනුනට ක්‍රියාව හොඳ කෙනෙක් වෙන්න හදන්නේ කියලා. හැබැයි නරක චේතනාවත් එක්ක වෙන්නේ. එසෙත් නැතුව දැන් බුදු වෙන්නත් පාරමී ධර්ම පුරන්න ඕනේ. රහත් වෙන්නත් දාන ආදී පාරමී ධර්ම සම්පූර්ණ කරන්න ඕනේ. දාන සීල නෙක්කම ප්‍රඥා වීරිය ශාන්ති සත්‍ය මෛත්‍රී අධිෂ්ඨාන උපේක්ෂා. ඒ වගේ ඉගෙන ගන්න හොඳ සිතුවිලින් ඒ දේ කරන්න. හොඳ සිතුවිලි වලින් රැකියාව. ගිහි ජීවිතවල හොඳ සිතුවිලි ඇතිව අභිමත පරිදි ආවාහය විවාහය දරුවෝ මේ දේ කරන්න පුළුවන්. දැන් මම මේ සඳහන් කළේ පදුට්ට චිත්ත වෙන්නේ ලෝභ දෝෂ මෝහ එක්ක. මෝහ කියන්නේ චතුරාර්ය සත්‍ය ධර්මයේ කෙරෙහි ඇති අනෝබෝධය. එතකොට පසන්න චිත්ත මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ඨා මනෝමයා මනසාචේ පසන්නේන. පැහැදුණු හිතින් ඒ අරමුණේ ලෝභ දෝෂ මෝහ නව අලෝභ දෝෂ මෝහ පසන්න සිතින් කළොත් ඡායාවන පායනි සෙවණැල්ල අනුව ගමන් කරන නැත්නම් තමා අනුව ගමන් කරන සෙවණැල්ල තමා අත් නොහැර ගමන් කරන සෙවණැල්ල වගේ සපීපාක. පදුට්ට චිත්ත වුණොත් ගොනුපිය අනුව ගමන් කරන රතරෝදිය වගේ. දැන් අර හිත තමයි මෙතන සිතල සිතුවිලි වචන ක්‍රියා මේ අනුව තමයි බෞද්ධ දර්ශනය අනුව කර්මය ඔන්න මතුවෙන ප්‍රධානම තැන. මේ අනුව හිතුවම ඔබටම තේරුම් ගන්න පුළුවන් අනිත් එක්කෙනෙක් පොලිසියට එක්ක යනවා. දඬුවම් දෙනවා. සමාජයෙන් බණීවි. ලැජ්ජාවටපත් කරાવી. දැන් මේ අදහසට වඩා තමාට අවංක වෙන්න ඕන කියන තැන තමයි කර්මය මුල් වෙන්නේ. කුසල අකුසල ශක්තිය, අකුසල් කළොත් දුගතිය, නිරයම් පාප කම්මන්තා, පින් කරොත් කුසල් කරොත් සුගතිය, පුඤ්ඤ කම්මාච සුගතිය. මෙන්න මෙතන ආරම්භය සමගින් තරුණත් වැඩිහිටි මධ්‍යම ජීවිතයේ සැඳෑ සමය මම ඒක හඳුන්වන සුන්දර සමය කියලා. සැඳෑ සමය ජීවිතයේ යෙහෙන් ගත කළාම ජීවිතේ හිතල සැනසෙන්න දෙයක් තියෙන්න ඕනේ සම්පත් මහත්මයා. පැහැදිලිව. අන්න ඒ නිසා සුන්දරම සමය හැටියට තරුණ කාලේ කිව්වට මම හිතනවා ජීවිතේ සැඳෑ සමය සුන්දර සමයක් වුණොත් ජීවිතය ගැන හිතලා සැනසෙන්න යමක් තිබෙන්න ඕනේ. මේ කර්මය මෙහෙම තේරුම් ගත්තොත් ඔබට ලොකු සුවයක් තියේවි. ධම්මපදයේ පළවෙනිම ගාථාව මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ඨා මනෝමයා මනසාචේ පදුට්ඨේන එක පැත්තකින් මනසාචේ පසන්නේන හාමුදුරනේ තව පැත්තකින් මේ දොතාවේ අපි තේරුම් ගත්තා නම් ධම්මගේ ගමන් කිරීමට පහසු වෙනවා. එhmenan අපි පැමිණ සිටින තරුණ පිරිසට ප්‍රශ්න කරන්න අවස්ථාව ලබා දෙනවා. මුලින්ම අවසරයි ස්වාමීන් වහන්සේ, අද කාලේ සමාජයේ වැඩි වශයෙන් කතා වෙන මාතෘකාවක් තමයි කර්මය කියන එක. මේ කර්මය ස්වාමීන් වහන්සේ බුදුදහම හැටියට අපි ඉගෙනගෙන තියෙනවා චේතනාව තමයි කර්මය කියලා. ඉතින් මේ කර්මය කුසල කර්ම සහ අකුසල කර්ම බවට පත් වෙන ආකාරය පිළිබඳව යම්කිසි පැහැදිලි කිරීමක් දැනගැනීමට අවශ්‍යයි ස්වාමීන් වහන්සේ. දැන් පුතේ මම ආරම්භය සමග ඔවින් පුතේ ආරම්භයත් හා සමගින් කුසලයේ හා අකුසලයේ වෙන ආකාරය අපි සඳහන් කළා පුතා. තවදුරටත් බලාපොරොත්තු වෙන්නේ. එතකොට කුසල් බවට පත් වෙන්නේ අලෝභ, අදෝස, අමෝහ සිතුවිලි සමගින් සිතන දේවල්, කතා කරන දේවල්, ක්‍රියා කරන දේවල්. දැන් මේ සමාජය තුළ අදහසක් තිබෙනවා මේ කර්මය සමගින් බෞද්ධ දර්ශනයත් එක්ක කතා කරනකොට පින හා කුසලයේ පිළිබඳව. දැන් මේක එකම කාසිය දෙපැත්ත වගේ. එකම වටිනාකමක් තිබෙන්නේ. හැබැයි ඒකේ පින්තූර දෙකක් කාසියේ තියෙන්න පුළුවන්. ඒ නිසා පිනක් නිසා තමයි පුබ්බේච කත පුඤ්ඤතා අපි මනුෂ්‍ය ජීවිතයක් ලැබුවේ. බෞද්ධ ධර්මයට අනුව වැඩිපුරම කාලයක් අතීත සංසාර ගමනේ අපි ඉපදිලා තිබෙන සතර පායි.
තථාගත බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේදී ත්‍රිවිද්‍යා ඥානයන් සමගින් අවබෝධ කරගත්ත පුබ්බේ නිවාසානුස්සති චුතුපපාත. පුබ්බේ නිවාසානුස්සති ඥාණයෙන් උන්වහන්සේගේ සසර පිළිබඳව චුතුපපාතක් ඥාණයෙන් සියලු සත්‍යංගි. සියලු දෙනාම වැඩිපුරම අතීත සංසාර ගමනේ උපත ලබා තිබෙන සතර අපාය. නරක තිරිසන් ප්‍රේත අසුර. එහෙම උපත ලබල පිනමතු වීමෙන් තමයි පුණ්‍ය ශක්තියෙන් තමයි මේ මනුස්ස ජීවිතයක් ලැබුවේ. දෙවියන් වෙන්න පුළුවන්, ධ්‍යාන වැඩිීමෙන් බ්‍රහ්ම ලෝකවල උපදින්න පුළුවන්. එතකොට දැන් මේ අපි ලබාගත් පින, ඒ වගේම පිනෙන් ලබාගත් මනුස්ස ජීවිතෙත් වෙනස්කම් තිබෙනවනේ. චුල්ලකම්ම විභංග සූත්‍රයේදී සුභ මානවක යහනකොට ඇයි මේ කෙනෙක් දීර්ඝායුෂ, අනිත් එක්කෙන අල්පායුෂ, ඒ වගේම කෙනෙක් ලෙඩ දුක්, කෙනෙක් නිරෝගී, කෙනෙක් උගත්, කෙනෙක් නූගත්, කෙනෙක් අල්පේශාක්‍ය, කෙනෙක් මහේශාක්‍ය, කෙනෙක් එදා හැටියට හීන කුල, ඒ වගේම උසස් කුලවල, ඒ වගේම තවත් කෙනෙක් දුර්වර්ණයි, තවත් කෙනෙක් බොහොම සුරූපී, ඒ වගේම මේ ආදී වශයෙන් ප්‍රශ්න කරනවා. එහිදී දේශනා කළේ අර පින කියන තැනත් එක්ක. දැන් එතකොට ප්‍රාණඝාත කරපු අය, අකුසල් පව් කරපු අය, මිනිස්සේ කුණත් එයාගේ අර කරපු දේවල් ගෙවිලා එයා අඩු ආයස පවතිනවා. හැබැයි ජීවත් වෙන ඉඩ දීපු අය, ප්‍රාණඝාත නොකරපු අය, අබේදාන දීපු අය, ඒගොල්ලෝ දීර්ඝායස සම්පත් ලබනවා. මේ විදියට මේ පැහැදිලි කරනවා. මෙන්න මේ නිසා පින නිසා තමයි අපි සුගතියක් ලබන්නේ. හැබැයි පිනෙන් ලද අවස්ථාවෙන් අපි ප්‍රයෝජනයක් ගන්න බෞද්ධ දර්ශනයට අනුව ලෝභ දෝෂ මෝහ ඒ අරමුණෙහි බැහැර කරමින්, දැන් මුළුමනින්ම බැහැර වුණාම තමයි බලවත් ලෙස යටපත් වෙලා තිබෙන කෙලෙස් හඳුන්වන්නේ අනුසය කියලා. අනුසය. එතනින් පටන් අවබෝධයෙන් බැහැර කරන තෙක් ඒ අරමුණෙහි අපි ඒකට කියනවා තදංග වශයෙන් කියලා. ඊළඟට ගැඹුරෙන් අපි යටපත් කරනකොට විස්කම්බන, ඒක ධ්‍යාන අවස්ථාවක්, අර්පණා සමාධිය. ඊළඟට ධර්මයේ හඳුනන සමුච්ඡේද කියලා රහත් බෝධියෙන් අනුසය අවස්ථාවේ පටන් සියලු කෙලෙසුම් බැහැර කිරීම. මේක තමයි පටිනිස්සග්ග, නිස්සරණ වචනත් ඔය අතර තිබෙනවා. ඉතින් ඒ නිසා පිනෙන් මේ ලද අවස්ථාවෙන් අවස්ථාව ඇති කරගෙන ධර්මාබෝධයට සිත පිහිටවනකොට අපි මේක ගන්නවා විදර්ශනා මාර්ගය කියලා. හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුණා වගේම හේතුන්ගේ විසිරියාමෙන් නැතිව යනවා. සියල්ල පණ ඇති පණ නැති, අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්කයන්ට යටත්. ඒ නිසා සම්මුතියට සීලේ පිහිටලා මම මගේ කියලා පැවැත්වුවට සිතුවිලි වචන ක්‍රියා පරමාර්ථ වශයෙන් කිසිවක් මගේ වෙන්නේ, ස්ථිර වෙන්නේ, සදාකාලික වෙන්නේ නැහැ. මෙන්න මේ ස්වභාවයට හිත පුරුදු කරන තැන තමයි අත්හැරීම කියන තැනට ඉස්සරහට යන්නේ. අනිච්ච දුක්ඛ අනාත්ම. ඔය කුසලේ. ඒ නිසා දැන් මේ පිනයි කුසලයයි දෙකම ඕනේ. හැබැයි පිනෙන් ආරම්භ කරා සාමාන්‍යයෙන් වටහා ගන්න විදියට ඒ පිනෙන් ලද තැනින් දැන් මේ මිනිස්සෙක් වුණා. දැනට මේ දරුවෝ ගැන කිව්වොත් අපි ඔබට ඇස් පේනවා, කන් ඇහෙනවා, නැගිටලා මේ කටයුතු කරනවා. දැන් මේ ප්‍රයෝජනයක් ගන්න ඕනේ මේකේ. ඉගෙන ගන්න. සුදුසු දැහැමි රැකියාවක් කරන්න. අනාගත ජීවිත ඔබ තීරණය කරන්න. සත්පුරුෂ මිනිසෙක් වෙන. එනමුත් කුසල් මගට යමු වෙන්න ඕනේ. ඇයි? කිසිවක් මගේ වෙන්නේ, ස්ථිර වෙන්නේ, සදාකාලික වෙන්නේ. ඕනම මොහොතක් අවසන් මොහොත වෙන්න පුළුවන්. මොනතරම් දෙමව්පියෝ තවමත් මේ දරුවන්ට නුඹල මගේ වස්තුව හදවත කියලා තුරුළු කරගෙන හිටියා. ඔබ මතු දවසක ජීවිත සකස් කරගත්තත් හැමදාම ඉන්නවා අපි කියලා. ඒ ජීවිතය යථාර්ථය. මම කියන මමවත් හැබෑවට මට හිමි නැති වෙනකොට මම හෝ කිසිවෙක් හෝ කිසිවක් මේ ලෝකෙ ස්ථිර සදාකාලික වෙන්නේ. මෙන්න මෙතෙන්දි තමයි අනිච්ච දුක්ඛ අනාත්තත් එක්ක මේ විදර්ශනා මාර්ගය යොමු වෙන්නේ, කුසල් මාර්ගය. දැන් මේ ඔවින් ප්‍රශ්න කළා වගේ කුසල කුසල් තේරුම් ගන්නකොට පින පව කියන එකෙන් තේරුම් අරගෙන ඒක පිනයි පවයි තේරුම් අරගෙන කුසල් අකුසල් කියන අදහසින් ඉදිරියට යන්න අවස්ථාවක් අපි ඇති කරගන්න ඕනේ. නැවත සඳහන් කළ ඔබගේම අවබෝධය අනුව තමයි මේක තීරණය කරන්නේ අවසන් වශයෙන් ඒ ප්‍රශ්නයට. පිනෙන් ලද මේ ජීවිතය පවෙන් පුරව ගන්න නැතුව මේක කුසල් මාර්ගයට යොමු කරගෙන කුසලයෙන් කුසලස්ස උපසම්පදා කුසල් රැස් කරන්න කිව්වේ මේ අවබෝධය ඔබට ඇති වෙනකොට. සිතේ ඇතිවන චිත්ත පස්සද්ධිය, කාය පස්සද්ධිය, සිතේ ඇතිවන සැහැල්ලු බව ඔබ කය ගිලන් වුණත් ඔබට දැනෙන්නේ හිත සැහැල්ලු නිසා මම නිරෝගී කියලා. දනගාගෙන ගියත්, සැරයටියෙන් ගියත් මම සතුටින් ඉන්න කෙනෙක් නේද? මං අර කිව්වේ සඳහා සමය සුන්දර වෙන්න ඕනේ කියලා. සැරයටියෙන් ගියත් මම නිරෝගී කෙනෙක් නේද කියලා ඔබට දැනේ. ඒ තමයි කුසලය. හොඳයි. හාමුදුරනේ අර අකුසල කර්ම සහ කුසල ධර්ම මනවින් අවබෝධ කරගත්තොත් අර ඔබ වහන්සේ කිව්වා වගේ සතර අපායේ නොවැටීනට අඩුතරමින් සෝතාවධානී පඤ්ඤා සුතමේ ඥානයටවත් මැරෙන්න කලින්පත් වෙන්න ඔබට පුළුවන්. එහෙම වුණොත් ස්ථිරවම ඔබ සතර අපායට වැටෙන්නේ නැත. ඔබතුමීට අවස්ථාව. වෙනදපත් ස්වාමින් වහන්සේ
we have learned that there is a connection between karma and rebirth. But we have also heard the story of Queen Mallika, who did lots of merits as a queen, but still was born in a lower realm in her next birth. And this raises some curiosity as to what sort of effect karma has on rebirth. So Swamin Wahanse, can you please explain to us this connection between karma and rebirth? Yes, thank you, Miss Amandi. We have heard lots of stories of some devotees, those who were lived during the Buddha's time. When we talk about Queen Mallika, actually she did lots of meritorious activities connected to the Buddha's order or sasana. But once in a while, it happened. That means he has committed a sin. As a result of that kind of sinful thing, actually she had to regret about that. Though she was doing lots of meritorious deeds while protecting the sasana, while offering danas towards the Buddha and the Buddha's ordained followers especially. Also actually she helped King Kosala to govern his province. But still, she has kind of regretful thoughts. It happened to her mind. As a result of that, actually that kind of regret arose in her mind at the last thought moment. As a result of that thought, actually she got birth in an unhealthy realm. But it was short. That means after 7 days, actually it had to escape. And then she became an angel in one of heavens. Therefore, we have to understand with this story, if we have done lots of meritorious activities, mental activities, it could be mental, verbal or physical, but still we have to concentrate on that. That means we have to do, in Pali words, manasikara. You have to concentrate on that. I have done this kind of lots of activities. At the same time, who has to eradicate all kind of defilements. With the help of that kind of concentration, who has to practice the path of the Buddha's enlightenment. If we have done kind of bad or evil, just we have to think, by doing lots of good things or kusala karma or wholesome activities, I have to reduce these kind of painful thoughts, what I have done as introduce sinful things. And then who has who has to reduce the power of that bad karma. But unfortunately, her sinful thing came to her last thought moment. As a result of that, he had to have a rebirth in unhealthy realm. But after a few days, she escaped from that, and then she had a good realm. ඔබ රැඳිලා ඉන්නේ නිවෙන තුරුණු සිත් අපේ වැඩසටහනත් එක්ක. අපිට දෙන්න කෙටි විරාමයක් අපි යලිත් ඔබ බොහොම ඉක්මනින්. ඔබ නැවතත් නිවෙන තුරුණු සිත් සමග අපේ මාතෘකාව කර්මය හා පැවැත්ම. අද ඇවිල්ලා ඉන්නවා තරුණ පිරිසක් මැදිරියට මේ උදවිය සිංහල භාෂාවෙනුත් ඉංග්‍රීසි භාෂාවෙනුත් ප්‍රශ්න අහනවා. ඇත්තටම තරුණ පිරිස නැනවත් කරොත් මේ සමාජය යහපත් වේවි. ඊළඟ ප්‍රශ්නේ. අවසරයි ගරු ස්වාමින් වහන්සේ. අද සමාජයේ සියලුම ශ්‍රේෂ්ඨවල තරංගකාරීත්වයක් අපිට දකින්න ලැබෙනවා. මේ තරංගකාරීත්වයත් එක්ක කටයුතු කරද්දී බොහෝ දෙනා, හැමෝම නෙමෙයි, බොහෝ දෙනා හොඳ නරක අමතක කරලා කටයුතු කරනවා. අපි දකින්න, අපි ප්‍රවෘත්තියක් ඇහුවත් අපිට ඒ වගේ සිදුවීම් බොහෝමයක් දකින්න ලැබෙනවා. ඉතින් කොහොමද ස්වාමින් වහන්සේ මේ හොඳ නරක ධර්මයට අනුව විපාක දෙන්නේ? චහරදුව ධර්මානුකූලව අදහසක් ගත්තොත් සරලම අදහස තමයි පව් කරාම අපාය යන්න සිද්ධ වෙනවා කියන එකත්, පින් කරාම දිව්‍ය ලෝක යන්න සිද්ධ වෙනවා කියන එකත් සාමාන්‍ය පුංචි කාලේ ඉඳලම අහලා තියෙනවා.
සම්පත් මහත්මයා මට මතකයි පුංචි කාලේ අපේ අම්මා කියනවා බොරු නම් කියන්නේ. කිව්වොත් මොකක්ද දන්නවද වෙන්නේ? යම රජුරු උඩට ඇවිල්ලා නුඹ අල්ලලා කටේ ලෝදියවත් කරයි කියලා. නැත්තම් පොළොවේ පැලිච්ච තැන් වලින් ඇදගෙන ගිහිල්ලා නුඹේ කටේ ලෝදියවත් කරයි. අපායට ගෙනියයි. අපායට ගෙනියයි. පුංචි කාලේ ඉඳලා කිව්වා. ඒ වගේම අවසරයක් නැතුව අනුන් අල්ලපු ගෙදර වෙරළු ගස්වල වෙරළු ගෙඩි වැටලා තිබුණත් වෙරළුවට වැටලා තිබුණත් අවසරයක් නැතුණම් අහුලන්න එපා. එහෙම කළොත් සොරකම. දන්නවද මොකද වෙන්නේ කියලා? යම රජුරෝ නුඹ ওই පොළොවේ පැලිච්ච තැන් වලින් අපායට ඇදගෙන ගිහිල්ලා කටු ගහේ නග්ගයි. දැන් මේවා මේ අපායේ තියෙනවද නැද්ද කියන එක අම්මත් එක්ක තර්ක කරන්න ගියේ නේ. මම හිතනවා මට පැවිදි වෙන්න සසර පුරුද්දත් එක්ක ඔය ඉගැන්වීම් අම්මා අප්පච්චිගෙන් අපිට පසුබිමක් ලැබුණා. තර්ක විතර්ක කරන්න යන්නේ නැතුව යම රජුරෝ ඉන්නවද මාව අරගෙන යන යම රජුරෝ දන්නේ නැති ඇති මං කවුද කියලා එහෙම අදහස් කරන්න යන්නේ නැතුව අද හැදෙන සමහර තරුණ අය වගේ. මොකද්ද මේ අපි ප්‍රශ්න කිරීමෙන් අපිට තියෙන යහපතේ බෞද්ධ දර්ශනයක් හේතුඵල දහමක් තර්කයක් තියෙනවා. හැබැයි අපි පටන් ගන්න ඕන තැන කොහොමද කියන එක අපි තේරුම් ගන්න ඕනේ. ඒකත් එක්කයි අපි මේ අදහසට එන්නේ. එතකොට අන්න එදා එතනින් පුංචි කාලේ ඉඳලා මේ දරුවන්ටත් ওই අත්දැකීම් ඇති. මොකද දෙමව්පියන්ගේ යුතුයකමක් තමයි පවින් වළක්වල යහපතේ පිහිටුවල ශිල්ප ශාස්ත්‍ර කියා දීලා සුසු කළ දායාද පාරවල සුදුසු කළ ආවාහ විවාහයන්ට පිළියෙල කිරීම. ඒ කියන්නේ දෙමව්පියන්ගේ අත්දැකීම් අනුව මඟ පෙන්වලා දෙනවා. ඉතින් මේ තරුණ දරුවෝ ඒ ටිකක් දැනගන්න ඕනේ. එතකොට දැන් සමාජයේ මේ තරංගකාරී පරිසරයක දැන් අපි අර මුලින්ම කර්මය ගැන හිතනකොට ඔබ ඒ තරංගකාරී කියන වචනය කොහොමද දකින්නේ කියන එක ඔබ සමග තරංග කරන්න. මම මගේ තියෙන සසර පිනෙන් ලබාගත්ත මේ හොඳ අවස්ථාවේ මනුෂ්‍ය ජීවිතයෙන් මගේ හිතත් එක්ක නරක හිතුවිලි අපි ගම ලෝභ දෝෂමෝ. ඉතින් ඔයට උපක්ඛිලේශ ගන්න පුළුවන් තරහා වෛරය ඊර්ෂ්‍යා පලි ගැනීම තණ්හා මද මාන දිට්ටි අනුන්ගේ නුගුණම නැති හොයන එක තියෙන ගුණ වහන එක මේ ආදී වශයෙන් මේව බැහැර කරලා පිරිසුදු හිතෙන් මම මගෙත් එක්ක ජය කරලා ඇයි නැත්තේ උත්සාහය අදිෂ්ඨානය ප්‍රඥාව නොනවත්තා අරමුණ යහපත් වූ අරමුණ ඉටුවන තෙක් කරගෙන යාම අර පාරමී ගුණම මතු කරගෙන මගේ තිබෙන ලාමක අශෘතව පෘථග්ජන හිතවල ඇති වෙන පුළුවන් ඒව බැහැර කරගෙන මම ජය ගන්නවා. ඔබ සමග ජය ගන්නකොට අනිත් එක්කෙනාත් එක්ක Tamanට තරංගයක් කින අමනාපයෙන් ඇති වෙන තරංගයක් පරද්දනවා කියන එකට වඩා එයාටත් උදව් කරගෙන මගේ ජීවිතයෙන් මම ජයගත්තා කියන තැනකට එනවා. ඔබ හැබෑවටම ජයගත්ත පුද්ගලයන් අතර හැබැයි ඒ අයටත් ඔබ යහපතක් කරන කෙනෙක් බවට පත් වුණාට පස්සේ යුදයකට ගිහිල්ලා දසදහසින් ලක්ෂයෙන් ලක්ෂය ලක්ෂ 10ක් හෝ කෝටියක් මරණයට පත් කළා ජයගත්තත් ඊට වඩා තමන්ගේ එකම ජීවිතය ජය ගන්න පුළුවන් නම් ඒක කොයිතරම් වටිනවද. මෙන්න මේ වගේ පරිසරයක චහරද්දුව අපි ආරම්භ කළොත් අමාරු වෙන්න පුළුවන් ඔබ කියන තරංකාරී පරිසරයක සීමිත රැකියා කීපයකට වැඩි පිරිසක් ඉල්ලුම් කරාම ගැටලු වෙනවා. එතෙන්දී මේ අයට අසාධාරණයක් නොවෙන්න රටක නායකත්වයේ එතන ඉන්න අය සාධාරණව මේ දරුවන්ට සාධාරණයක් ඉටු කරන්න ඕනේ. නැත්තම් මේ අපි කොච්චර හොඳ දේවල් කරන්න ගියත් අකුසලයට එන්නදි තියෙන කරන්න පුළුවන් රහස වැරදි කරලා ඒක ලබා ගන්න ඕන කියන. ඉතින් මේ දෙපැත්තම තියෙනවා. හැබැයි තරුණ දරුවනේ අහගෙන ඉන්න සීළු දෙනාම ඔය ඔක්කොම දේවල් දාලා යන දේවල්. මේ අවුරුදු 100ක් කියලා සම්මතයේ තිබුණට ඔක්කොටම 100ක් නැහැ. ඕනම මොහොතක් අවසන් මොහොත වෙන්න පුළුවන්. මේ කොරෝනා එක්කත් තව ටිකක් හිතුවට කමක් නැහැ. ජීවිතයේ යථාර්ථය. එහෙමනම් දහමේ උගන්වන්නේ වැඩි සැපතක් වෙනුවෙන් අපි වැඩි සැපතක් වෙනුවෙන් අඩු සැපත අපි දෙන්න කැප කරන්න පුළුවන්කම ලැබෙන්නේ නැත්තම් වැඩි සැපතක් වුණත් ඊට වඩා විශාල දුකක් විඳින තිබෙනවා නම් අර සැපත කැප කරන්න බැහැර කරන්න පුළුවන්කම තිබෙන්න. හැබැයි මා ධර්මානුකූලව හිතන දේ තමයි ඔබ පිරිසුදු හිතෙන් උත්සාහයෙන් අදිෂ්ඨානයෙන් කටයුතු කළොත් ඔබට ඒ ශක්තිය ලැබෙනවා. තරංගය කියන තැන ඔබේම හිත තුළ ඔබ මේ ශක්තිය ඇති කරගෙන කටයුතු කළොත් ඔබ අන්න එතෙන්දි පිරිසුදු හිතෙන් ලැබුණේ ජීවිතයට පැලක් නමුත් නිදාගන්නේ පැදුරේ වුණත් අපි සරල වචනෙන් සඳහන් කළොත් හැබැයි හොඳට නිින්ද යනවා පුතේ. සුසුකං වත ජීවාම වේරිනේසු අවේරිනෝ. තරහෙන් වෛරයෙන් අමනාපෙන් තරංකාරීත්වයෙන් පරදලා ගැහුවොත් ගහනවා කියලා හිතන පරිසරයක් තුළ අවංකව හිතන්න පුළුවන් නම් නුඹ කවුද කියලා තමන්ගෙන් අහනකොට ඔව් රටට ලෝකෙට කොහොම වුණත් මගේ අම්මා අප්පච්චි පළමුවෙන් අඳුන ගන්නවා. ගෙදර ඊළඟට අය හොඳට දන්නවා මම කවුද කියලා. මෙහෙම පේන්න හිටියට මේක ඇතුලේ බෝධිසත්වයෙක් ඉන්නවා කියලා මට සනසිල්ලක් කියලා හිතනකොට ඔය හිතේ තියෙන සන්තුෂ්ටිය
මිල මුදල් කෝටි ගණනාවකිනුත් ලබන්න බෑ පුතේ. ඇඳ රත්තරන් වුණත් සමහරුන්ට නිින්ද යන්නේ නැහැ. සමහරුන්ට පැදුරු වුණත් හොඳට සුවදායි නිින්දක් තියෙනවා. ජීවිතය ගැන හිතන්න. හාමුදුරනේ අර බුදුහාමුදුරුවෝ පුද්ගලෝ දෙන්නෙක් පෙන්වනවා අශෘතවා පෘතජ්ජනෝ සුතවා ආර්ය ශාවකෝ. ඒ නිසා ඔබ කොහොම හිටියත් ඔබ අශෘතවා පෘතජ්ජනෙක් නම් කිසිම කරන දෙයක පළක් නැති වෙයි. ඒ නිසා ඔබ ශ්‍රුතවත් ආර්ය ශාවකයෙක් වෙන්නට උත්සාහ ගන්න. ඊළඟ ප්‍රශ්නේ අහන්න පුතා. Venerable Swami Wanse, in today's context or today's era, many people who we associate with on a daily basis, they could be friends, family, colleagues, or even working associates. Among these people, a proportion of them believe and think that everything around them happens due to karma. And they have stated and shown that they resulted with good or bad fortune due to karma. So my question for you, Venerable Swami Wanse, is that is this true? Does everything around us happen due to karma? Thank you, Subindu. Everything is not karma. Karma is so important in our lives. We got this valuable chance. That means we became humans due to past strong good karma. Because of that, we became a human. So it's beautiful. Remember, beautiful? That means with your heart, you have to think, you have to talk, and then to act. And then you can be a beautiful person because of your good karma. But remember, everything is not karma. You know, it's rainy, and then there are lots of problems, right? At the same time, it happened like tsunami. Also nowadays, it's spreading over this pandemic, COVID-19 or corona. We can't claim it's our bad karma or it's our past karma. Of course, there are kind of connections of our karma. You know, you can have kind of your fortunate things in your life. At the same time, you can have unfortunate things. It may happen into your life. At the same time, you have to think, why not? I have to think about my past. As a good result of my karma, I got this valuable time, valuable life. And then I had to use for a good cause. And then there are so many things it happened to me as a bad things, bad result. But still, I had to work harder to overcome those kind of disasters, right? By that, you can overcome that kind of problems. For example, when you have kind of problems in your studies or with your work, even at that time, talk to other people. At the same time, have good relationships with your people, with your family members and friends. And then have good karma, pure thoughts, wholesome thoughts in your mind. With the support of them, at the same time, with the support of your own strong mind, you can continue your happiest life. You don't want to pass the ball towards your past karma. Of course, there are good and bad karmas, wholesome, unwholesome activities. But still, the Buddha said, the Buddha preached, by doing lots of good activities, it could be mental, verbal or physical, you can overcome your problems. At the same time, you can reach your goal, what to set up to win in your life by thinking this way. Talk to your friends and ask other people, why not? Why we are going to claim all the time my difficulties? Is my bad karma? Of course not. I have to practice lots of good karma, wholesome things, and then to continue my happy life. At the same time, I have to share my happy thoughts or wholesome thoughts with others. And then, though we are living in a very poor, situation, but still we are happy. Not only mentally, but also physically, we are happy. This is what we really need. අවසරයි ගරු ස්වාමින් වහන්සේ ධම්සිත සොහොයුරා පැවසුවා වගේම අද සමාජයේ සිටින බොහෝ පුද්ගලයන් සිතා සිටිනවා කර්මය නිසා සෑම දෙයක්ම සිදු වෙනවා කියලා. ඒ වගේම බොහෝ අය වාසනාව ගැන විශ්වාස කරනවා. ඒ ස්වාමින් වහන්සේ අපි අහලා තියෙනවා උත්සාහවන්ත වුණොත් කළ නොහැකි දෙයක් නැහැ කියලා. එතකොට ස්වාමින් වහන්සේ මේ කර්මය සහ උත්තාන වීර්ය කියන දෙක පුද්ගලයෙකුගේ පැවැත්මට බලපාන්නේ කොහොමද? උත්හාන වීරය කියන වචනේ මේ කර්මය තුළ බොහෝම කුසල කර්මයත් එක්ක බොහෝම වැදගත් දෙයක් රෙහාරාදුව උත්හානවතෝ සතිමතෝ
සුචි කම්මස්ස නිසම්මකාරිනෝ සංඤ තස්සච ධම්ම ජීවිනෝ අප්පමත්තස්ස යසෝභි වඩ්ඩති. ධර්මයේ ගාථාවක් උගන්වනවා. උත්හානවතෝ උත්හාන වීරයෙන් සතිමතෝ සිහියෙන් යුක්ත. එතන සතර හතිපට්ඨාන උගන්වන සිහිය සම්පත් මහත්මයාණන් අපිට විස්තර කරන්න වෙලාවක් නැහැ මේ ගොඩක් දහම් කරුණු. සතිමතෝ සිහිය කෙටියෙන් සතර හතිපට්ඨාන සිහිය කෙටියෙන් හඳුනා ගන්නමු. පඨවි ආපෝ තේජෝ වායෝ තද ගතිය වැగిරෙන බව උෂ්ණේ වායෝ කියන මේ හතරෙන් සමන්නාගත මේ අපේ ශරීරයේ වගේම බාහිර වස්තුත් පණ ඇති පණ නැති සියල්ලම හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුණා වගේම හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙලා යනවා. ඒ නිසා සම්මුතියට මේවා උත්සාහයෙන් අදිෂ්ඨානයෙන් ධෛර්යයෙන් මම මගේ කියලා කටයුතු කළත් ඉගෙනීම රැකියාව විවාහය දරුවෝ ගෙදර යුතුයකම් වශයෙන්. හැබැයි හේතුන් විසිරලා යනකොට ඵලයේ විපාකේ නැති වෙලා යනවා. මෙන්න මේ සීහිය පවත්තගෙන ඔබ තුලින් අජ්ජත් වශයෙන් දකින්න බාහිර ආරම්මණයෙන් දැක ගන්න. ඒ කියන්නේ ඔබ කුසල කර්ම කරන අකුසල කර්ම නොකරන කෙනෙක් බවට පත් වෙනවා. නිතරහන තියෙන දේ සියල්ල අතර දාලා යන්න වෙනවනම් මොනෝද ඔය තරම් මම මගේ කියලා හිතින් දැඩිව ගන්න හදන්නේ. සම්මුතිය තුළ විනය ශික්ෂණයේ නීතිය අනුව කටයුතු කරන්න. හැබැයි පස්පව් දස කුසල් කරන කිසිවක් සිද්ධ කරන්න එපා. සියල්ල දාලා යන්න වෙනවා. දාලා යන විතරක් නෙමෙයි සතර පය උපදින්න වෙනවා. ඒ නිසා උත්හාන වීරය කියන තැනත් නොපුසුබට උත්සාහය යහපත් වර්මුණ වෙන්නේ. පව්කම් කරන්න නෙමෙයි. මොකද පවේ විපාකය බොහෝම වැඩි. ඒ නිසා යහපත් වූ දේ කරන්න උත්සාහයත් සිහියත් සතිමත්ව අපි විස්තර කර සුචි කම්මස උත්හානවතෝ සතිමත්ව සුචි කම්මස නිවරදි කර්මාන්ත ප්‍රාණඝාත සොරකම් කාමීත්‍යාචාර ආදීන් බැහැර වුණු නිවරදි කර්මාන්ත නිසම්මකාරිනෝ පරීක්ෂාවෙන් කටයුතු කරන්න තරුණැත්තන්ටත් කියන්න ඕනේ. ඇහැබැල්මෙන් ඔබට බොහෝ දේවල් ලෝකෙ පෙනේවි. එක විටම ඔබ හසු වෙන්නට එපා. ජීවිතය ගැන ගැඹුරින් දකින්න. ලෝකයේ සමහර වටිනා කාසිවල ඇතුලේ තියෙන යකඩ පිටුපසින් තමයි වටිනා දේ ආලේප කරලා තියෙන්නේ. වටිනාකමක් දීලා තියෙන්නේ. මිනිස්සු මොන විදියට නවිස්සසේ ඉත්තර දස්සනේන දුටු පමණින් මාත්‍රයකින් කවුරක් විශ්වාස කරන්නේ නැතිව සැක කරන්නත් එපා. පැහැදිලිනේ? සැක කරන්න එපා. සැකේ තිබුණොත් එහෙම ජීවිතේ පවත්වන්න දියුණුවට අපහසුයි. හැබැයි විශ්වාසයට යන්නත් එපා. ජීවිතේ බාර දෙන තීරණවල විශේෂයෙන්ම තරුණ දරුවන්ගේ කාලෙත් එක්ක. ඒ නිසා පරීක්ෂාකාරීව ඉගෙනීම රැකියාව ඔබේ අනාගත ජීවිත තීරණය කරන. ඔබට ජීවිතයක් දීපු අම්මා අප්පච්චි කෙනෙක් තාත්තා කෙනෙක් ඉන්නවා. පවුලේ අය. රටට ලෝකෙට යම් සේවයක් කරන්න ඕනේ පුතේ දුවේ. තරුණ දරුවනි පින්වත්නි පරීක්ෂාකාරීව කටයුතු කරන්න. ඒට ධර්මයෙන් මඟ පෙන්ලා දෙනවා. සංඤ තස්සච හැදිච්චකම. මෙහෙම සඳහන් කළොත් වරදක් නෑනේ සම්පත් මහත්මයානේ. අපේ රටේ හැටියට කිව්වොත් ඒ ඇත්තන්ගේ වරද නෙමෙයි. අපේ සංස්කෘතිය බොහෝ කෙනෙක් හිතන විදියනේ. දොස්තර ඉංජිනේරු නෙමෙයි. මහරජුරු වුණත් මොකටද හැදිච්චකමක් නැත්තම්. හොඳ පුරවැසියෙක් නොවෙනවනේ. හොඳ පුරවැසියෙක් නොවෙනවනේ. සත්පුරුෂයෙක් වෙන්න ඕනේ. ඒ හැදිච්චකම සංඤත භාවය කියනකොට ඒක තියෙන්න ඕනේ. අවශ්‍ය තැන ඔබ නිර්භීත කෙනෙක් වෙන්න ඕනේ. ශක්තිමත් කෙනෙක් වෙන්න. වේදිකාව ගී ඔබට ගායනයට, නාට්‍යයට, කතාවට හොඳයි. ඒ වගේම ඉගෙන ගන්න තැන යම් ශාස්ත්‍රය තුල දක්ෂව අදිෂ්ඨානෙන් අරමුණ ඉටු කරගන්න කටයුතු කරන්න. ආගමික පරිසරයේදී විහාරයේදී පූජ්‍ය ස්ථානයේදී සාන්ත උපාසක උපාසිකාවක් වෙන්න. අන්න ඒ සංයමය නැතුව මේ ඔතෑණි කෙනෙක් වෙනවා කියන එක නෙමෙයි. ඒ ස්වභාවය පවතින ධම්ම ජීවිනෝ ධර්මානුකූල ජීවිතය. අප්පමත්තස්ස යසෝබි වඩ්ඩති. අන්න ඒ අප්‍රමාදයේ තිබුණ කුසල් මගට යොමු වීම. ලෝභ දෝෂ මොහ සංසිඳවාගෙන කටයුතු කළොත් යසස වැඩෙනවා. මේ උත්හාන වීරයෙන් ආරම්භ කළේ. මේ ස්වභාවය හිතන්න මේ තමයි බෞද්ධ දර්ශනයේ අපට උගන්වන උත්හාන වීරය හා නිවන දක්වාම ජීවිත ජය ගැනීම. Venerable Swamin Wahanse, every human being tend to accumulate wholesome as well as unwholesome karma intentionally or unintentionally. Accordingly, our next birth depends on the karma which was generated in this birth or our past lives. Simply as I think, our destiny is decided by our karma. So, Venerable Swamin Wahanse, this is to clarify whether we can change our karma by action. Of course, by doing lots of good things, wholesome karma, you can change even your past bad karma. Therefore, no one is supposed to regret by thinking, oh, I got this kind of unfortunate things or result because of my bad karma, and then I have to undergo this unfortunate situation. Of course, we are not supposed to continue it. We have to think, as we explain and as we discuss on this topic,
as a result of our past good karma, actually this valuable life, we got this valuable life. All the time you have to think about that. Think about your life. Think about what you have gotten, right? And then, why not? I have to use for a good cause. Sometimes there may be kind of problems, some failures. At the same time, you have to think there are lots of gains. You have heard about this natural worldly things. That means atta loka dharma. There are eightfold natural laws. Atta loka dharma in Pali word, Sampat, Mr. Sampat, labha, alabha, so on. Labha, gains, and alabha, failures and loss. There are things, right? Sometimes you can gain, sometimes you may lose. Even at that time when you gain something, of course you have to be humble. Not to be humbug, but you have to be humble and innocent. With that thoughts, you have to have innocent, joyful thoughts in your mind. Of course you have to enjoy in your life, but you don't want to have kind of, tanha, craving, or mana, conceit, right? Of course you have to be proud of your life, but at the same time you have to be innocent and helpful person towards other people. Now you are having a luxury life with your effort and determination, sometimes with your parents' support, that's fine. At the same time, you may have kind of failures in your life. When you study, with your work, with your family, there are so many kind of problems. This is what the Buddha said, Atta Loka Dhamma is there. Eightfold of natural laws may happen throughout of our lives. Even at that time, you don't want to cry by thinking, it's my past karma, of course. Create your own very strong thoughts in your mind. I'll do it. I will win it because of my energy. Keep in your mind, there are 3 thoughts of your life. Of course, you have to practice. That means effort, determination, and persistence. Until you achieve your goal, where to set on, and then you have to continue it. And then you don't know to say, because of my bad karma, past karma, and then I got these things. But remember, you have to always remind yourself, I have done lots of good karma. I don't want to destroy my life, this valuable life, important life, noble life, and then continue until escape and emancipation of this samsara. Thank you. අපේ හැමතුනේ තරුණ පිරිසට කොතරම් නම් මේ ධර්මය හා සම්බන්ධයෙන් ප්‍රශ්න පැන නැගෙනවද? බොහෝ විට අපිට කියනවා සමහර පැන නැගෙන ප්‍රශ්න වල ලැබෙන පිළිතුරු හැමතුනේ මේ ප්‍රශ්න ලෙහෙන්නේ නැහැ කියලා. හැබැයි අපි අද උත්සාහ කරන්නේ ඔබේ ප්‍රශ්න ලෙහා ගන්නට පුළුවන් ආකාරයට ස්වාමීන් වහන්සේගෙන් පිළිතුරු ලබා දෙන්න. අපිට නැවතත් කෙටි විරාමයක් දෙන්න අපි ඉක්මනින්. නිවෙන තුරුණු සිත්. අපේ මාතෘකාව කර්මය හා පැවැත්ම. අපි ඊළඟ ප්‍රශ්නයට යමු. අවසරයි ගරු ස්වාමීන් වහන්ස, අද සමාජයේ බොහෝ දෙනෙක් මුදල් මත එහෙම නැත්නම් තරාතිරම් මත මිනිස් අනිතව කෙනෙකු උසස්ද පහත්ද කියලා තීරණය කරනවා. නමුත් ස්වාමීන් වහන්සේ මම අහලා තියෙනවා බුදුරජාන් වහන්සේ දේශනා කළා තියෙනවා පුද්ගල විෂමතාවය ඇති වෙන්නේ මිනිසුන්ගේ සිදු කරන කර්ම අනුව කියලා. ඒ බව තවදුරටත් පැහැදිලි කර ටිනිෂා දුව මම මුලින් සඳහන් කළා කොටසක් චුල්ලකම්ම විභංග සූත්‍රයට අනුව මේ කම්මං සත්‍යේ විභජති යදිදං හීන ප්‍රනීතතාය. කර්මයන්ගේ හීන ප්‍රනීත මේ සත්‍යයන්ගේ හීන ප්‍රනීත උස් පහත් ભેදයේ ඇති වෙන්න කර්මය බලපානවා. නමුත් අපි ප්‍රධාන වශයෙන් මතක තියාගන්න ඕනේ දැන් මේ සාකච්ඡා පුරාම මුල් අදහසක් දුන්න සියල්ලම අපි කර්මයට පවරන්නේ කියලා. පංචානන්තරීය කර්මණං මා මැරීම, පියා මැරීම, බුදුරජාණන් වහන්සේගේ ලේසලවීම, සංඝ බේදය, රහතුන් මැරීම, ඔය පහත් හා නියත මිත්‍යා දෘෂ්ටියත් මේවා පංචානන්තරීය කර්ම කළොත් එහෙම දෙවන ජීවිතේ ජනක කර්මයේ වශයෙන් උපත දෙන්නෙම අවීචිය ගරුක කර්ම වශයෙන් පුංචි ගල් කෑල්ලනමොත් වතුර දැම්මොත් යට යනවා වගේ ප්‍රධාන වශයෙන් එනවා. හැබැයි අනිත් ඕනම කර්මයක් කියන්නේ පව් කරන්න උදව් කරනවා කියන එක නෙමෙයි. අනිත් ඕනම කර්මයක් විපාකය අඩු කරන්න පුළුවන් කොහොමද? හැබැයි පව් සෝදන්න බෑ. ඔක්කොම පව් කළා අවසාන මොහොතේ මොන හරි මම පිනක් කරා කියන එක විතරක් නෙමෙයි. පව්කම් කළා මං ටිකක් අනුන්ට දුන්නා කියලා අපි දානපති කියලා හඳුන්වනවා කියන කතාවක් නෙමෙයි. හැබැයි යම් වැරද්දක් සිද්ධ වෙලා තියෙනව නම් අර පංචානන්තරීය කර්ම නියත මිත්‍යා දෘෂ්ටිය අර ඔබ මේ මොහොතේ සිත වචනේ ක්‍රියාවෙන් නැගී හිටින්න ඕනේ බලවත් ලෙස
සීල සමාධි ප්‍රඥා ගුණ වඩන්න. අවබෝධයෙන් සංවරයට එන්න ඕනේ පංච සීලයට. අටාංග සීලය, නවාංග දස සීල වශයෙන් සිල්වත් කෙනෙක් අඩු ගානේ පන්සිල්. සමාධියට එන්න ඕනේ කුසල් අකුසල් දැන සිතුවිලිත් සමග අකුසලයෙන් මිදෙන්න ඕනේ. හා ප්‍රඥාවට යථාභූත ඥාන දර්ශනය හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුණා වගේම හේතුන්ගේ විසිරයාමෙන් නැති වෙනවා කියන අවබෝධයට එන්න. අන්න ඒ ඔස්සේ අපිට ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. එතකොට ඒ සියල්ලම කර්මයෙන් සිද්ධ වෙන්නේ නැහැ කියන තැන ඉඳලා දැන් අහපු ප්‍රශ්නේ දැන් මෙතන දැන් මේ සිදුවන වෙනස්කම් අනුව දේශනා කළ අර සුබමානවකගේ තාත්තා බ්‍රහ්ම ලෝකයන් ප්‍රාර්ථනා කළා අවසානයේ තෘෂ්ණාව නිසා ඒ ගෙදරම හිටපු සුනක දේනෝගේ කුසෙන් සුනක පෝතකයෙක් වෙලා ඉපදුණා. ඒ සිද්ධිය සම්බන්ධයෙන් තමයි සුබ තරුණේ ඇහුවේ මේ සත්‍යයන් අතර වෙනසක් මේ උස් පහත් ભેදයක් ඇති වෙන්නේ කියලා. කෙටියෙන් සඳහන් කළොත් දීර්ඝාස ලබන්නේ අභේදානයේදී. ජීවිත වලට ගරු කරපු අයට, ජීවත් වෙන්න උදව් කරපු අයට. හැබැයි ජීවත් වෙන්න කරදර කරපු අයට. ගෙලසිර කරා කියන එක විතරක් නෙමෙයි අනුන්ට ජීවත් වෙන්න නොදී වචන කියලා සමහර අය කියන්නේ ඔయిత වඩා හොඳයි මට තුවාල කරා නම් කියලා ඔය වගේ වචන කියලා මිනිස්සුන්ට ජීවත් වෙන්න ඉඩ දෙන්න ඕනේ. තමනුත් එහෙන් ජීවත් වෙන්න. එහෙම නොදීපු අයට මිනිස්සෙක් වුණත් දුක් විඳලා ආයුෂ අඩුයි. දන් දීපු අයට යහමින් ලැබෙනවා. නොදීපු අයට දුප්පත් වෙන්න පුළුවන්. තරහෙන් වෛරය දැන් ඊර්ෂ්‍යාවෙන් හිටපු අයට තරහෙන් හිටපු අයට මුහුණ අවලස්සන වෙන්න පුළුවන් දුර්වර්ණ. ඒ වගේම කරුණා මෛත්‍රිය පිහිටවපු අයට මුඛවන්නෝ විපසීද මුහුණ ප්‍රසන්න වෙන්න පුළුවන්. ඊර්ෂ්‍යා කරපු අයට ඒ වගේම ඉහළ අඩු කුලවල උපදින්න පුළුවන්. ඒ වගේම දැන් ඒවා බුද්ධ කාලේ තිබුණු දේවල් නැතුව මේ කුල ભેදයක් ගැන අපි සඳහන් කළ යුතු වෙන්නේ නැහැ. එදා තිබුණු දේවල් මේ සඳහන් කළේ. හැබැයි ඊර්ෂ්‍යා වෙන්නේ නැතුව මුදිතා ගුණය පවත්වපු අනුන්ගේ දියුණුව දැකලා සතුටු වෙච්ච අයට එතකොට උසස් ස්වභාවයකට පත් වෙන්න පුළුවන්. ඊළඟට හොඳ මාර්ගයේ කුසල් අකුසල් තේරුම් අරගෙන කුසලයට ආපු අය ප්‍රඥාවන්තයි. එහෙම නොවුණු අය අකුසල් මාර්ගයට යොමු වෙන්නට පුළුවන්. දැන් මේ පෙන්눔 කලේ මේ වෙනස ඇති වෙන්න හේතුව කුමක්ද කියලා. හැබැයි මතකයිනේ මේ ඔක්කොම සිද්ධ වෙන්නේ කර්මයේ කියන තැනකීම නෙමෙයි. දැන් මේ ජීවිතය ලබනකොට අපි දුප්පත් අපිට නැහැ කියලා මේ මගේ කර්මයේ කියලා ඉන්න කියන එක නෙමෙයි. බුදුරජාන් වහන්සේගේ කාලය තුල මැරිච්චි මේ කුණම් පවා උත්සාහ කරගෙන පලාමිටියක් අරගෙන දියුණු වෙලා සිතාන කෙනෙක් වුණ කතාවක් තිබෙනවා. ඔබට පුළුවන් උත්සාහය, අදිෂ්ඨානයේ ධෛර්යය. ඒ වලට යම් යම් හේතු තියෙනවා. සසර ගමනත් එක්ක මේ උස් පහත් හීන ප්‍රින්නත බ්‍රේදයට. හැබැයි සියල්ලම එතෙන්ට දෙන්න දහම තුලින් උනන්දු කරන්නේ. නැගිට ගන්න බැරි නම් දෙපයින් හරි දනගාගෙන යන්න ඕනේ. මේ ලෝකේ අත් දෙකක් කකුල් දෙකක් නැතුව ඉපදිච්ච අය ඔබ දන්නවද පිහිනලා? දහවන තරංග වලට ධන හිසෙන් මේ කළා මොනතරම් ක්‍රීඩා කළ දිනාගත මල්ලෝපර වලට ආපු අයත් ඉන්නවා කකුල් දෙකක් නැතුව. එහෙම අයත් ලෝකේ ඉන්නවා. බුදුදහම කියන්නේ දර්ශනයක්. දුවේ පින්වත්නි ජීවිතේ ජය ගන්න, සසර ජය ගන්න, මෙලව ජීවිතේ ගැටලු දිනා ගන්න අපි උත්සාහ කරමු. Venerable Swamin Wahanse, as a country we had to face the tsunami in 2004 and now as a world we are facing the COVID-19 pandemic. Within these tragic situations we have seen that some people survive while some others die or be victims of them. So how can we relate the karma with this? Is there any relationship with the karma to this? Thank you, Suvindi. We can't come to finalize with that karma for any decisions. Karma which is so unthinkable. But anyway, there are some results of karma. But when we talk about tsunami and then this pandemic of COVID-19, we are not going to give all kind of responsibilities our bad karma, but our past karma. But we can think as our bad present karma, we got that kind of results. If you are going to behave, with unhealthy environment, that means we are going to create that kind of unhealthy environment, cutting trees and then doing lots of bad things, also spreading bad thoughts towards all over the world. That means we are going to change this healthy environment, also this healthy world. We can think about this present action, but we are not going to give it to completely to our past karma. There are five-fold of natural laws we call as Mr. Sampath Niyama Dharma, Pancha Niyama Dharma. It could be happen due to seasonal things or temperature or kind of events regard to these worldly things.
That means utuniyama. Bijaniyams means plant life. Due to plant life, we may face 4 kind of things as we see as karma. At the same time, utuniyama, bijaniyama, chittaniyama, due to our mind and its mental behavior. You know, if you are going to behave badly because of your mind, that means you are going to have bad results, right? If you are going to violate any rules, right, and then you can have kind of bad punishment. You have to go through under law, and then you have to go to court, and then you may be punished, right? That means chittaniyama. At the same time, utuniyama, bijaniyama, chittaniyama, dhammaniyama. There are kind of dharma, natural things and laws, right? It happened to the Buddha's lives also kind of, you know, superstitious and then super powerful. Some kind of powerful superpower things it happened to the Buddha's lives. At the same time, kammaniyama is there. It's the only things, but it's strong. Kamma is so strong. There are kind of, you know, some portions of this result. It could be karma. But again, with our own effort, determination and persistence, we can overcome. We have to make a strong mind and then to face for to be happy. අවසරයි ගරුතර ස්වාමින් වහන්සේ මම සමාජයේ නිතරම දකින දෙයක් තමයි යම්කිසි පුද්ගලයෙක්ට යම්කිසි දෙයක් සිදු වුණාම සමාජයේ සිටින බොහෝ මිනිසුන් ඔහුට දිට්ඨ ධම්ම වේදනීය කර්ම පරිසන්දීලයි අවිත් සමග නිතරම කතාවට නැගෙනවා. ඒ කියන්නේ ස්වාමින් වහන්සේ කර්මය පරිසන්දීම කාලය අනුවත් වෙනස්කම් පවතිනවාද? අපිට ඒ සම්බන්ධ යම්කිසි විස්තර කිරීමක් කළ හැකිද ස්වාමීන් වහන්සේ? හැබැයිටම අපි වෙලාව අනුව කෙටියෙන්ම විශ්වපුතේ එයට උත්තරයක් දුන්නොත් එහෙම විපාක දෙන වශයෙන් 4ක් තියෙනවා කාල වශයෙන් ditta ධම්ම වේදනීය, උපපජ්ජ වේදනීය, අපරාපරිය, අහෝසිකම. ditta ධම්ම වේදනීය කියන්නේ දැන් කර්මයේ සකස් වෙනකොට චිත්තක්ෂණ 17ක් කියනකොට ජවන් සිත් 7ක් කියනවා. ඒ ජවන් සිත් වලින් එකක් මෙලොව වශයෙන් විපාක දෙනවා. ඒක තමයි ditta ධම්ම වේදනීය කියලා කියන්නේ. එතකොට ඒ එක කොටසක්. ඊළඟට උපපජ්ජ වේදනීය කියන්නේ ඊළඟ භවයේ අනිවාර්යයෙන්ම විපාක දෙනවා. අපරාපරිය කියන්නේ සංසාර ගමනේ ඉඩලද වෙලාවක. එහෙම විපාක දුන්නේ නැත්නම් අහෝසි වෙල යනවා. ඒක තමයි කාල නියමය අනුව විපාක දෙන්නේ. දැන් මෙතෙන්දී උත්තරේ අපි ගන්න ඕනේ සම්පත් මහත්මයානි මේ බොහෝ අය දැන් මේක ඇත්තට ප්‍රායෝගික සාකච්ඡාවක් වෙනවා. ඕන කෙනෙක් කර්මයක් වුණාට පස්සේ ඕක නම් ditta ධම්ම වේදනීය වෙච්ච දෙයක්. ඔතන පටිගය තියෙනවා. තරහව තියෙනවා. ඔතර අනුන් කෙරේ තරහ ඇති කරගන්න ඕනේ. අපි සල්ලේක කරන්න ඕනේ. මේ ඒ අය වැරද්දක් කළා. ප්‍රාණඝාත, සොරකම්, කාමීත්‍යාචාර, බොරු කීම්, මේ දවස්වල සමහරට අහන්න ලැබෙන මත් වතුර, මත්ද්‍රව්‍ය මේ වලට මේ තරංගය පොරකන හැටි මේව ගැන පේනව නරකයි කියලා. හැබැයි ඒක සල්ලේක කරනකන මම එහෙම නොවි, අපිත් එහෙම නොවි, ඒ ගැන කරුණාවෙන් අනුකම්පාවෙන් බලලා අපේ හිත දූෂ්‍ය කරගන්න නැතුව මතකනේ ලෝභ දෝෂ මොහ සකසනොත් අකුසල වෙනෝනේ. එහෙම වෙන්නේ නැතුව කරුණා මෛත්‍රී සිතින් කියලා දෙනවා. ඒ කල හැකි යම සිද්ධ කරනවා. බැරි නම් අපි පව් සිද්ධ කරගන්නේ. අකුසල සිතුලි සිදු කරගන්නේ අපි තරහවක් ඇති කරගන්නේ. වැඩි පිරිසක් මේ ditta ධම්ම වේදනීය කතාව කියන්නේ තරහවත් එක්ක. වැඩි ඔක්කොම නෙමේ සමහරු. ඔය නම් ditta ධම්ම වේදනීයෙන් තමයි යාට විපාක දුන්නේ. ඔය කියන්නේ තරහ අපි තරහ ඇති කරගන්න ඕනේ. අපි හිත දූෂ්‍ය කරන්න ඕනේ. ඒ නිසා එතකොට වෙන්නේ අරයගේ නරක දේවල් අපි හිතට අරගෙන අපිත් මේ කැතුකුණු අතේ නෙමෙයි හිතේම ගාගෙන දුගතියටන මාර්ගය හදාගත්තා වගේ. ඒ කතාව තමයි. කරන දේ මෙලොව වශයෙන්ම ජවන් වලින් එක කොටසක් මෙලොව විපාක දෙනවා. මේක චිත්තක්ෂණ. එතකොට කරන දේවල් බොහෝ වෙලාවක් තප්පරයක් මිනිත්තුවක් පැයක් දවසක් හිතේ තියාගෙන දවස් අවුරුදු ගණන් ගියොත් එහෙම ditta ධම්ම වේදිනිය කොච්චර ගොඩ ගැහෙන්න පුළුවන්ද චිත්තක්ෂණ වශයෙන්. ගලව ගන්න බැරි තරමට වෙන්න පුළුවන් මෙලොව වශයෙන් විපාක දෙනවා. හැබැයි නරක විතරක් නෙවෙයි හොඳ දේවල්. හැබැයි ගොඩක් අය මේ හොඳට කියන්නේ නැහැනේ අඩුයිනේ. හොඳ පින්කම් කරාම යාට හොඳ ලැබෙනකොට ditta ධම්ම වේදනීය වශයෙන්ම තමයි ලැබෙනවා කියලා කියනවා. හැබැයි අඩුයි. නිතර කියන්නේ මේ නරකට. ඒ නිසා නරක දැක්කට කමන්නේ හිත නරක කරගන්න නැතුව හැබැයි හොඳ දේවල් මතක් කරගෙන හොඳ අය දැකලා අනේ හොඳයි සාදු සාදු කියලා මමත් එහෙම වෙන්න ඕනේ කියලා තෘෂ්ණාවෙන් තොරව ඒ මාර්ගයට එකතු වෙන්න. හොඳයි. The modern world is very different from the Buddha's time. The world is changing very fast. And amidst this change, sometimes most of us feel insecure and we are struggling to make our future bright and successful. And my question to you, Swamin Wahansa, is it possible to change our destiny or to make our future using good karma? Of course, we already discussed, Ms. Chenuli, of course, by doing lots of good karma, we can change our destiny. Some people used to say our karma is a natural law. It's a,
the nature of world. Some people used to say it's a creation of God. But anyway, according to the Buddha's teachings, you have to be your own master. You can change your life unto, good destiny or bad destiny. It depends on your own karma. Karma means, can you remember? Karma means volition. Karma means volition. Intentionally, if you are going to do something good, of course, you can change your bad destiny, your bad results. You don't want to cry, but it depends on your own action. Overnight, you may not receive any kind of good results. Suddenly you can't have curd, but you have to give time to have curd. At the same, like that, by doing good things, it could be slow, but still, you can have fulfillment of your heart or mind. I had done lots of good things. And then you are going to have positive thoughts. You are going to think positively, right? And the moment by moment, step by step, you are going to think positively. With that positive thoughts, and then you are going to change your destiny from bad to right, bad to happiness. Even you are living under a, very poor, roof, that means house. Of course, it's not your private story, but still, for anyone else, but still, you are so happy. So that's why always we are encouraging people to not to violate any kind of Veti karma, Garuka karma. Veti karma is very strong. Could be, it looks like it's simple. Veti means Garuka karma, like 5 heinous karma, Panchanantariya karma, we call as 5 heinous karma, killing mother, father, so on and so forth. At the same time, creating dispute over Venerable Mahasanghas. Just we have to be very careful, very mindful and careful when you work with Mahasangha, at the same time with respectable people. We don't want to create any kind of, badful things for our future within this life, at the same time hereafter. Therefore, of course, create in your mind, have positive thoughts in your mind all the time, or step by step, you can go up. Why? I have to overcome this life with luxury, but should be virtuous. At the same time, I don't want to have a rebirth in a bad realm. Of course, within this very life, I have to attempt at least Sotapanna, fruitful stage of enlightenment. That means Sotapanna. Otherwise, just I have to be a Kalyana Mitra, Sutava Arya Sahako, the first stage of Sotapanna. At least you have to, touch the door. You have to be at a doormat and then touch the door. That means you are going to be a Kalyana Potujjana. Of course, I did not attain in first stage of Sotapanna, but still, like that, I have to think, I have to speak, at the same time put into work, and then I'm so happy I'm going to change my destiny with happiness within this life, at the same time hereafter. Thank you, Chenuli. එක මගයි තියෙන්නේ. ඒකායන මග්ගෝ අයම් භික්කවේ. බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. ඔබ ඒ මඟ යන්න කියන ප්‍රාර්ථනාව අදිෂ්ඨානය අපි ළඟ තියෙනවා. බත්තනමුල්ල පන්නිපිටිය පාරේ ශ්‍රී සුදර්ශනාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ආචාර්ය අවසරයි මිරිසේ ධම්මික ස්වාමීන් වහන්සේට අපි හැම කෙනෙක්ම සාදුකාරයක් ප්‍රාර්ථනා කරමු. අපි හැමදෙනා ඔබ වහන්සේට දීර්ඝායුෂ. ඔබ හැමටත් ස්තුතියි අද සම්බන්ධ වුණාට ඔබ වහන්සේට එමනම් යලිත් වතාවක් අපි নমස්කාර පූර්වක ස්තුතිවන්ත වෙමින් අපි වැඩසටහන අවසන් කරනවා. ඔබ සැම සුවපත් වේවා.